Hello guys, සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත්ම වීඩියෝ සීරීස් එකට රාවනා යුනිවර්සිටි එකේ මේ වීඩියෝ සීරීස් එක මම නම් කරලා තින්නේ 10 minutes express real time motivations කියලා. ඒ කියන්නේ ඔයාලා ඕනතරම් motivations වීඩියෝ බලලා තිනවා. නමුත් ඒ තුලින් ඔයාලට real විදිහට ඔයාගේ motivation එක ඉස්සරහට අරගෙන ගිහිල්ලා ඒක තුලින් application එකක් build කරලා යම් කිසි මුදල් හොයා ගන්නා වූ ක්‍රමවේදයක් ඔස්සේ follow කරලා ඒකෙදි හරියටම මුදල් උපයන්නට හැකියාව නොතිබෙන්නට ඇති. නමුත් මේකෙදි මම ප්‍රායෝගිකව යොදවන්නේ කොහොමද මේ ස්ටෙප් බයි ස්ටෙප් නිශ්චිත දිනවකවානු යොදා ගනිමින් කොහොමද මේ දේ හරියටම කරන්නේ කියන එක ට්‍රාන්ස්පේරන්ට්ලි විස්තර කරනවා. ඒකට ගන්න කාලයත් එක වීඩියෝ එකට විනාඩි 10කට අඩු කාලයක්. එහෙනම් විස්තර කරන්න මොන්න බලන්න මම මගේ ෆස්ට්ම ස්ලයිඩ් එකේ දාලා තිනවා V8 එකක්. අපේ ගොඩක් තරුණ කට්ටියගේ සිහිනයක් V8 එකක් ගන්න එක. මේ මම දක්වලා තියෙන V8 එකේ මුදල ලංකාවේ මුදලින් ගත්තොත් ලක්ෂ 800ක් නැත්නම් රුපියල් කෝටි 8ක්. එතකොට මම අද කියලා දෙන්නට යන්නේ මේ කෝටි 8ක මුදල අවුරුදු දෙකක ගැන නිශ්චිත කාල සීමාවක් තුලදී මම ස්ටෙප් බයි ස්ටෙප් උපයන ආකාරය සහ ඒ උපයන ආකාරය ඔයාලට ට්‍රාන්ස්පේරන්ට්ලි විස්තර කරන්න. ඉතින් මේ සියලුම දේවල් හංගලා කිසිම දෙයක් සිද්ධ කරන්නේ නැහැ. මේ සියල්ලම ට්‍රාන්ස්පේරන්ට්ලි ඔයාලට විස්තර කරනවා. ඔන්න අද දවසේදී තමයි මේක පටන් ගන්න. අද දවසේදී මේකේ කන්සෙප්ට් එක බිල්ඩ් කරනවා. මොකද රුපියල් ලක්ෂ 800 නැත්නම් කෝටි 8ක් කියන්නේ සෑහෙන විශාල මුදලක්. ඒතර අපිට සෑහෙන දේවල් සැක්‍රිෆයිස් කරන්න සිද්ධ වෙනවා මේ වගේ ගාණක් ඉපෙීම සඳහා. එතකොට ඒ සම්පූර්ණ process එක තමයි මම ඔයාලට විස්තර කරන්නේ. මොකක්ද අපි sacrifice කරන්න ඕනේ? කොහොමද අපි හරියට problem statement එක define කරන්නේ? කොහොමද අපි plan එක හරියට execute කරන්නේ? මේ සියල්ලම මම step by step explain කරනවා. ඒ නිසා මේ video series එක කිසිම නිකන් වාට අර පොඩි අර motivation එකක් දෙන එකක් නෙවෙයි. මේක real time, මේක practical. එහෙනම් මේ V8 එක මෙතන මම විස්තර කරේ මම V8 එක වලට ආස හින්දාවත් මට V8 එක ගන්න උවමනාවක් හින්දාවත් නෙවෙයි V8 එක කියන්නේ V8 එකක වටිනාකම කියන එක. නමුත් මගේ තියෙන අර වෙනස් දෙයක්. නමුත් උපයන මුදල අපි හැමෝම මේ V8 එකකට සමාන මුදලක් අවුරුදු දෙකක කාල සීමාවක් තුලදී. ඔන්න. ඉතින් මේ ඊළඟ ස්ලයිඩ් එකට යන්න කලින් මම ඔයාලට කියන්න ඕනේ මේක අපි මුල ඉඳලම මේ සිද්ධිය සිද්ධ කරනවා. කියන්නේ මගේ කලින් සංචිතවල තියෙන ධනය ඒ දේවල් කිසිවක් මේකට සම්බන්ධ කරන්නේ නැහැ. එහෙනම් මුල ඉඳලම ඒ කියන්නේ බිඳුවේ ඉඳලා දැන් මගේ බැංකු account එකේ මුදල 0 කියලා තමයි සලකන්නේ. ඒ බිඳුවේ ඉඳලා තමයි අරගෙන යන්නේ. ඒතකොට අද දවසේ සිට ඒ උපයන සෙල්ලම transparently විස්තර කරනවා. ඒතකොට ඉස්සෙල්ලම අපිට තියෙන්න ඕනේ නිශ්චිතව අර්ථ දැක්වුණු වැඩපිළිවෙල. අන්න මේ නිශ්චිතව අර්ථ දක්වන වැඩපිළිවෙල තිබ්බේ නැත්නම් අපිට මේ process එක හරියාකාරව අකණ්ඩව ඒ අවුරුදු දෙක කාල සීමාවක් තුළදී එකක් අරගෙන යන්න විදිහක් නැති වෙනවා. ඊළඟට අරගෙන ගියත් ඒකෙන් කිසිම ඵලයක් ලැබෙන්නේ නැහැ. අපිට හරියට නිශ්චිත ලෙස අර්ථ දක්වලා වැඩපිළිවෙල තිබ්බේ නැති වුණොත්. එහෙනම් ඔන්න මොකද්ද මේ නිශ්චිත ලෙස අර්ථ දක්වනවා කියලා කියන්නේ කියන එක බලමු. අපේ නිකන් මේ කෝටියටක් කිව්වට වැඩක් නැහැ. ඒක කොයි වෙලේද කොහොමද ඒක ලැබෙන්නේ කියන එක විස්තර වෙනකොට. එහෙනම් මම විස්තර කරනවා 2025 අගෝස්තු මාසේ 14 මැදියම් රාත්‍රිය. මැදියම් රාත්‍රිය කියන්නේ ඇත්තටම 2025 අගෝස්තු මාසේ 15 වෙනි දින. ඒක ඊටම ටිකක් සෙන්ටිමෙන්ටල් දවසක්. අන්න ඒ දවස වෙද්දී මට මගේ සංචිත ධනය වශයෙන් තියෙන්නට ඕනේ රුපියල් කෝටි 8ක අවම මුදල. ඒ කියන්නේ සියලු වියදම් වලට කියලා නෙවෙයි සියලු වියදම් ඉවත් වෙලා ඔක්කොම වෙලා මගේ සාමාන්‍ය පරිභෝජන වියදම් ඒ දේවල් සහ අනිකුත් දේවල් වලට කරන ඉන්වෙස්ට්මන්ට් ඒ ඔක්කොම අයින් වෙලා කෝටි 8ක මුදලක් සංචිත ධනයක් ලෙස මට පැවතෙන්නට ඕනේ. එතකොට මේ ප්‍රෝග්‍රෑම් එක නැත්නම් මේ ප්‍රොජෙක්ට් එක ආරම්භ කරන්නේ අද දින ඒ කියන්නේ 2023 ජූලි මාසේ 22. එතකොට මේ ප්‍රොජෙක්ට් එක ආරම්භ කරන්නේ අද දින ඒ කියන්නේ 2022 ජූලි මාසේ 2023.
එතකොට මේ ප්‍රොජෙක්ට් එක ආරම්භ කරන්නේ 2023 ජූලි මාසේ 22. ඒ කියන්නේ අද දවසේ. ඒත් අද දවසේ ඉඳලා අගෝස්තු මාසේ 14 රාත්‍රිය වනතුරු 2025 හරියටම දින තියෙනවා 752ක්. අපි දවස් දෙකක් පොඩ්ඩක් එහා මෙහා කරලා 750ක් කියලා සලකනවා සම්පූර්ණ ප්‍රොජෙක්ට් එකේ කාලය. එතකොට මම ඔයාලට මේක විස්තර කරලා පෙන්නනවා දවසින් දවස මේ දවස් අඩු වෙනවා. ඒ කියන්නේ හෙට දවසේදී මම වීඩියෝ නිදහස් කරද්දී අපිට තියෙන කාලය 749. අනිද්දා දවසේ වෙද්දී 748. එහෙම අඩු වෙලා අවසානයේදී 0 වෙද්දී මගේ account එකේ සල්ලි සංචිත ධන වශයෙන් රුපියල් කෝටි 8ක් තියෙන්නට ඕනේ. එතකොට ඒ දවසින් දවස ඒ වගේ මාසෙන් මාසෙ උපයන දේවල් කොහොමද කියන එක මම ඔයාලට පෙන්වනවා. එතකොට මේකෙදි මම කිව්වර සංචිත ධන ශුන්‍යයි කියලා අරගෙන යන්නේ සමහර වෙලාවට මට යම්කිසි මාකටිං ප්‍රොසෙසර්ස් වලට මගේම තියෙන පෙර ධනය පාවිච්චි කරන්න සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මම ඒවා සලකන්නේ මගෙන්ම ගත්ත ණය විදියට. ඒකට ඒ ණයත් මම පියවන්නට ඕනේ. නමුත් ඒවාත් හැකිතාම අවුම්වල විදිහට තමයි මම මේක අරගෙන යන්නේ. එතකොට මේක කොහොමද සංකල්පය ගොඩනගන්නේ? මම කිව්වා V8 එකක් කියන්නේ ඔයාලව මොටිවේට් කරන්නට දාපු සංකල්පය. මගේ V8 එකක් මට ගන්නට අවශ්‍ය නැහැ. නමුත් මට ස්ටැන්ෆර්ඩ් යුනිවර්සිටි එකක ඩිග්‍රී එකක් අවශ්‍යයි. ඒ කියන්නේ ඉහළ ස්ටැන්ෆර්ඩ් ග්‍රැජුවේට් කෙනෙක් විදිහට මට ඕනි. එතකොට ඒකට යම් කිසි මුදලක් වැය වෙන්නට පුළුවන්. අන්න ඒකට යම් සංචිත ධනයක් ඒකෙන් මම වැය කරනවා. මොකද මම දැනට මම මාස්ටර්ස් ඩිග්‍රීස් දෙකක් ෆලෝ කරනවා. ඒතකොට ඒ ඩිග්‍රීස් දෙක ෆිනිෂ් වෙනවා අවුරුදු දෙකක කාල සීමාවකදී. ඒතකොට ඒ සියල්ලම ප්ලෑන් කරලා තමයි මම මේ කටයුත්තට යන්නේ. ඒතකොට මේක තමයි මගේ මොටිවේෂන් එක. මේක ඔයාලගේ මොටිවේෂන් එක V8 එක. රයිට්. එතකොට මම මේකේ කොහොමද ප්ලෑන් එක විස්තර කරලා තියෙනවා මාස 1 සිට මාස 3 month 3 දක්වා. ඒ කියන්නේ ඇත්තටම අපි ගත්තොත් එහෙම ලක්ෂ 800ක් නේ කෝටි 8ක් කියලා කියන්නේ. එතකොට මේක අපි 24න් බෙදුවම එනවා ලක්ෂ 33.3. සාමාන්‍යයෙන් මට මගේ සැලරි එකවත් එච්චර ලැබෙන්නේ නැහැ. එතකොට ඒකෙම සාමාන්‍ය approximately අපිට කියන්න පුළුවන් ඒකෙන් භාගයකට චුට්ටක් වැඩි ප්‍රමාණයක් කියලා. එතකොට කොහොමත් ඔය මේ සැලරි මගින් මේ achievement එක කරන්නට බෑ. එතකොට මම වෙනම approach එකක් පාවිච්චි කරන්නට ඕනේ. එතකොට මම මෙතන approaches කිහිපයක් තියෙනවා. එතකොට මම මෙතන පාවිච්චි කරන දල approach එක කිව්වොත් එහෙම business process එක තමයි යන්නේ. ඒ කියන්නේ business එක. ඒ කියන්නේ ස්ටාර්ට්අප් එකක් අරගෙන යනවා. ස්ටාර්ට්අප් එකක් අරගෙන යන්නට පෙර නිකන් ෆ්‍රීලාන්සින් විදිහට. ඒ කියන්නේ මට මේ ඒ කියන්නේ මේ අවුරුදු දෙකක කාල සීමාවකදී අවුරුදු තව කාලය දෙන්නට බෑනේ. ඒ බිස්නස් එක සක්සස් වෙනවා කියලා එහෙම කාලය බලාගෙන ඉන්න බෑ. ඒකට මේ කාල සීමාවකදී ඒ කියන්නේ දිනෙන් දින මාසෙන් මාසේ මුදල් එන්න ඕනේ. එතකොට ෆ්‍රීලාන්සින් වලට යනවා මගේ කේපබිලිටි එක පාවිච්චි කරලා. එතකොට ඉස්සෙල්ලම ඔයාලා බලන්නට ඕනේ. ඔයාලගේ තියෙන ශක්තියන් මොකක්ද කියලා. මට තියෙන ශක්තිය නෙමෙයි ඔයාලට තියෙන්නේ. ඒතර ඔයාලට වෙනස් ශක්තියන් තියෙනවා. මම මගේ ශක්තියන් ටික මොනවද? මගේ ශක්තියන් සහ වීක්නසස් මම පෙළගස්සලා තියෙනවා. ඒතර මේ පෙළගැස්වීම මම ඊළඟ දවසේදී පෙන්නනවා. දල වශයෙන් කියන්නම් මට මගේ ශක්තියන් විදිහට ගන්න පුළුවන්. මට data science knowledge එක තියෙනවා. AI applications build කිරීමේ හැකියාව තියෙනවා. අලුත් algorithms build කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම software engineering knowledge එක තියෙනවා. ඒතර mobile applications ඒවා build කිරීමේ හැකියාව තියෙනවා. ඒතර ඒ කියන්නේ technology පැත්තෙන් මට හොඳ strong knowledge එකක් තියෙනවා. ඒ වගේම මට හොඳට කට්ටිය influence කරන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාලා වගේ කට්ටියට යම් හොඳට ඔයාලා ඉන්ෆ්ලුවන්ස් කරලා යම්කිසි ඒරියා එකකට ફોකස් කිරීමේ හැකියාව තියෙන එකක්. මම ඒ වගේ මම හිතනවා මම ඊටම දක්ෂ ගුරුවරයෙක්. ඒතර ඒ ඇබිලිටි එක තියෙනවා. ඒ වගේම මට පොත් ලිවීමේ හැකියාව තියෙනවා. පොත් කියවීමේ හැකියාව තියෙනවා. ඔය කාරණා තියෙනවා. ඒ වගේම හොඳ රිසර්ච් කෙනෙක් විදිහට ඉන්නවා. ඒතර ඔයා මගේ ශක්තියින් විදිහට මට පාවිච්චි කරන්නත් පුළුවන් මේ process එක අරගෙන යද්දී. ඒතර ඔයාලා බලන්නට ඕනේ ඔයාලට තියෙන ශක්තියින් මොනවද? ඒව අනුව ඔයාලා මේ plan එක එක්සිකියුට් කරන්නට සැලසුම් කරන්නට ඕනේ. එතකොට මේකෙදි මම ෆස්ට් month 1 to 3 එකේදී මගේ මම විසින්ම නිර්මාණය කරන applications freelance clients ලාක සම්බන්ධ වෙලා එයාලට සර්විස් එකක් විදිහට ලබා දෙනවා. ඒතකොට ඒ තුලින් යම් කිසි ධනයක් එතන එකතු වෙනවා. ඊට පස්සේ 4 to 6 කියන කාල සීමාව තුළදී මම online courses generate කරනවා. දැනට මගේ online courses යනවා. ඒවා යන්නේ live. නමුත් මෙහිදී මම Udemy, Coursera වගේ platforms හරහා මගේ knowledge එක globally access කරන්න පුළුවන් විදිහට දානය කරනවා. එතකොට ඒ තුලින් මට revenue generate වෙනවා. මේ අතරට යම්කිසි wow factor එකක් එන්නත් පුළුවන්. ඒ කියන්නේ
කිසිවෙකු නොකරන්නා වූ අලුත්ම දෙයක් නිර්මාණය වෙන්නට පුළුවන්. ඒතකොට ඒක තුලින්දී අර රැපිඩ් ඉන්ක්‍රිමන්ට් එකක් වෙන්නට පුළුවන් මගේ සංචිත ධනය. ඒතකොට එකපාරට ලොකු නිකන් අර බූස්ට් එකක් වගේ වෙන්නට පුළුවන්. එතකොට බලන්න පුළුවන් මගේ රැපිඩ් ඉන්ක්‍රිමන්ට් එක. ඒතකොට අපි කියන්න බෑ මාසෙකට හැමතිස්සම ලක්ෂ 33ක් මගේ account එකට එනවා කියලා. ඒතකොට monthly first month to third month එන්නේ මේ විදිහට මාස 3න් 3ට යම්කිසි ධනයක් සංචිත වෙනවා. ඒතර ඒ ධනය මාසෙන් මාසෙට වැඩි වෙන්න ඕනේ. ඒක යම්කිසි විදිහට ඇක්සලරේට් වෙලා යන්නට ඕනේ. එතකොට ඉගෙනුම් ප්ලැට්ෆෝම් හරහා මට ලැබෙන එක. ඊට පස්සේ මම වෙබිනාර් සහ වර්ක්ෂොප්ස් කරනවා. ඒවා ෆ්‍රීලි කිරීම සහ මුදල් බිල්ලට කිරීම වෙනවා. ඒ ඔක්කොම මගේ ප්ලැට්ෆෝම්ස් වල මගේ ජනප්‍රියත්වයක් නිර්මාණය වෙන්නට පුළුවන්. ඒ තුලින් තවදුරටත් මගේ ප්‍රොඩක්ට්ස් වලට ඉල්ලුමක් නිර්මාණය වෙන්නේ හැකියාව තියෙනවා. මම 13 to 18 ගත්තොත් එහෙම මම AI කන්සල්ටින් සර්විසස්. ඒතර මේක නිකන් ලාර්ජ් ඔඩියන්ස් වලට ඒතර මාව විසින් හොඳ බ්‍රෑන්ඩ් එකක් විදිහට නමක් දිනාගෙන ඉන්නවා මේ AI ෆීල්ඩ් එකේ. එතකොට හොඳ ඇම්බැසඩර් කෙනෙක්, AI ඇම්බැසඩර් කෙනෙක් විදිහට නමක් දිනාගෙන ඉඳීමේ අවුරුද්දක කාල සීමාවක් ඉක්මලා තියෙන. ඒතර අවුරුද්දක සහ අවුරුද්දකමාරක කාල සීමාවකදී මට කන්සල්ටින් සර්විසස් ලබා දීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අවසාන කාල සීමාව 19 24 දී මට සෑහෙන ක්‍රියේටිව් ඇප්ලිකේෂන්ස් නිර්මාණය කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ ඇප්ලිකේෂන්ස් ඒ වගේම මට හොඳ ඉන්කම් එකක් ජෙනරේට් වෙන්නට පුළුවන්. ඕක තමයි ඔය දල වශයෙන් මම මගේ ප්‍රොසෙස් එක විස්තර කරේ. ඒතර මේ ප්‍රොසෙස් එක අද ඔය කන්සෙප්ට් එක බිල්ඩ් කිරීම. ඒතර මේක යම් කිසි දේවල් ෆයින් ටියුන් කරන්න තියෙනවා. ඒව ෆයින් ටියුන් කරලා අපි හෙට දවසේදී හම්බ වෙමු. ඒතර මේ ප්‍රොසෙස් එක දවසින් දවස කොහොමද වෙන්නේ? කොහොමද ඉන්කම් ජෙනරේට් උනේ? මේ සියල්ල ඔයාලට ට්‍රාන්ස්පරන්ට්ලි බලා ගන්න පුළුවන්. මම බොහොම ස්තුතියි.